FM Berlin Gala Kepavi Janata Seviyata මහර බන්ධනාගාරයේ තියෙනවනේ ඔය එලිමහනේ වැඩකඳවුරු ඔව් සාමාන්‍යයෙන් හිරේ නිදහස් වෙන්නේ කාලයක් තියෙනවනම් හිරේ හිටියනම් වැඩ කරන්න දානවා ඔව් ඔන්නඔහම වැඩ කරන්න දාලා තිබුණා ඔව් බන්ධනාගාරගත වෙලා හිටපු රත්නායක මුදියන්සේලාගේ ඉන්ද්‍රජිත් රත්නායක කියලා කෙනෙක් මංකොල්ල කෑම් සම්බන්ධව තමයි මෙයාට චෝදනා හැම තිබුණේ නඩු තිබුණේ පොලිසියට අහු වුණේ බන්ධනාගාරගත වුණේ වසර දෙකකට තමයි බන්ධනාගාරගත කරලා තිබුණේ ඔව් අච්චු නියම වෙලා තිබුණා එයාට ඔන්න එක වෙලාවක හිතෙනවා මෙහෙම වැඩ කර කර ඉන්න ගමන් පයින්න ඕන කියලා මදනි. හරියන්නේ නැහැ මේ වැඩේ කියලා. ඔව්. ඔව්. දැන් මේ නීතියට කොටු වෙලා ඉන්නේ. ඔව්. හැබැයි අර නිදාසන ලඟුණාම කට්ටිව දානවනේ එහෙම වැඩ කරන්න. ඔව් ඒ කියන්නේ විශ්වාසය දිනාගත්තෙන් පස්සේ. හරියට හරි. විශ්වාසය දිනාගත්තයින් පස්සේ එහෙම එළියේ වැඩ කඳවුරකට දානවා. එයාගේ අර විශ්වාසය නිසා නිවාස නිවාඩු කියලා જાතියක් යවනවා. ඉතින් ඒ වගේ හිල්ලා එන්න ඕන බන්ධනාගාරයට. ඔහොම නිදාස් වෙන්න ලඟ වෙනකොට නෑරි චරි කිව් වගේ එක වෙන්නේ. මේ විශ්වාසය තමයි පුදුම විදිහට දිනාගෙන තියෙන්නේ. දැන් ඔහොම එලිමහන් කඳවුරේ වැඩ කර කර ඉන්න අතරතුර පහුගිය අවුරුද්දේ ඔක්තෝබර් 7 වෙනිදා ඔව් ඒ කියන්නේ මේ පැනලා ගිය දවස. ඔව් පැන්නා. ඔව් ඈ ඔව් කොහොම සැලසුමක් තියන්නේ නැද්ද? ඔව් නේද? ඔව් පහුගිය අවුරුද්දේ ඔක්තෝබර් 7 වෙනිදා මම වැඩ කර කර ඉන්න අතරතුර තමයි මෙයා පැන්නේ. එහෙම පැන්නට ඉතින් දෙයියනේ ඔන්න ඔය හොඳින් හිටියා. ඔව් නේද? ත්‍රීවිල් එකක් එහෙම දුවාගෙන හිටියා. දැන් මෙයා පිරෙන් පැනලා ඔව් කරේ වැඩේ තමයි ත්‍රීවිල් දුවනවා නේ. ඔව් එහෙට මෙහෙට යනවා. එක එක දේවල් සැලසුම් කරනවා. එක එක දේවල් සැලසුම් කරනවා. ඔව් ඔය අතරතුර අපිට මෙන්න මෙහෙම තොරතුරක් එනවා. මොකද්ද සිද්ධි? සිද්ධිය ඉන්න පුද්ගලයෙක් අයා මංකොලගෑම් කණනාවකට සම්බන්ධ වෙලා බන්ධනාගාරගත වෙලා හිටියේ. අවුරුදු දෙකකට බන්ධනාගාරගත වෙලා තියෙන යම්සි හොරගමකට මංකොල්ලේකට. ඊට පස්සේ එයා බන්ධනාගාරයෙන් පැන ගිහිල්ලා තියෙනවා. මොකද්ද නම? රත්නායක මුදියන්සලාගේ ඉන්ද්‍රජිත් රත්නායක. අවුරුදු කීයක විතර වගේ කෙනෙක්? අවුරුදු 35ක විතර වගේ කෙනෙක්. කොයි ප්‍රදේශයකින්ද? එයා ඇවිල්ලා දැන් විවාහ වෙලා ඉන්නේ බණ්ඩාරවැල්ල ලියංගහවෙල. එයාගේ උපන්ගම මොණරාගල ඇතිමලේ. ඔව්. කොහේ බන්ධනාගාර ඇතුලේ ඉන්නවා ජීවිතාන්තය දක්වා සිරදඬුවම් දීපු කෙනෙක් නාරායන්පිට ප්‍රදේශයේ අන්නේ පුද්ගලයාගේ යටතේ තමයි ඔහුගේ මත්ද්‍රව්‍ය තමයි මම බෙදාහැරීම් කරන්නේ කොළඹ වට ප්‍රදේශ වලට ඒ වගේම පාසල් වලට අයිස් කියන මත්ද්‍රව්‍ය වර්ගයක් මම අලෙවි කරනවා දැන් ඉතින් මද්‍රව්‍ය මෙහෙම බෙදා හැරීම් සිද්ධ කරනවා මෙයාගේ පෞද්ගලික රත කිපයකුත් මෙයා භාවිතා කරනවා දැන් ඊයේ දවසෙත් කිරිපත් ගොඩේ යෝලක් අතරම් කොට ගත්තනේ ඔව් නේද මද්‍රව්‍ය සමග ඔව් ඒක වැඩි විස්තර කියන්න බෑ ලැජ්ජයි ඔව් එයා කරලා තියෙන දේවල් අද net news තුරින් අනාවරණය කරා මේ අද උදෑසන news වලින් දැන් ඉතින් මේ වැඩ ඇතුලේ සමහරක් අය ඉතින් සම්බන්ධයි මේකට නේ දැන් ඉතින් ඔහොම තොරතුරු ඇවිල්ලා තවදුරටත් අපි හොයලා බැලුවා දැන් මෙයා මොනවද කරන්නේ කියලා ඒ කියන්නේ හිරෙන් පැනලා ඇවිල්ලා ත්‍රිවිල් දුවලු ත්‍රිවිල් එක දුවලා එතකොට සාමාන්‍ය ඔහුගේ පරමාර්ථය යම්කිසි එක තැනකට වෙලා ඉන්නවට වැඩිය තනින් තන යනවා ත්‍රිවිල් රථේ එතකොට කිසිම පුද්ගලයෙකුට අහු වෙන්නේ නැතුව ත්‍රිවිල් කාර්යයක් විදියට ත්‍රිවිල් රථ රියදුරෙක් විදියට තමයි ඔහුගේ කාලා ජීවිකාව ගෙවන්නේ එතකොට කාටවත් සැකයක් හිතෙන්නේ නැති විදියට ජීවත් වෙන තමයි ඔහු ඒ ආකාරයට ඒ ජොබ් එක තෝරගෙන තියෙන්නේ දැන් කොහොමද ඔයා මෙයා ගැන තොරතුරු දන්නේ මෙයා ගැන තොරතුරු දන්නේ මම කලින් ඉඳන් මේ පුද්ගලයා ගැන දන්නවා මේ පුද්ගලයා කලින් ශ්‍රී ලංකා විදුහල්දාවේ සේවය කරා සේවය කළා යම් මංකොල්ල ගෑමකට කැස්බෑ අධිකරණය නඩුවක් පැවරුණා එකෙන් යුදහමුදාවෙන් නිරපාරියම වූ නිරපාරියම වශයෙන් මම මේ පුද්ගලයා මට දවසක් කරනකොට මමත් යනකොට මම මේ පුද්ගලයා මට කතා කරා යම්කිසි කොල්ල ගෑමක් කරන්න තවත් පුද්ගලෙක් කරා ඊට පස්සේ මම මේ පුද්ගලයා ගැන සොයලා බලනකොට මේ පුද්ගලයා කලිනුත් දන්නවා ටිකක් ඇත්තට බන්ධනාගාරයෙන් පැනලා ගිය පුද්ගලයා මෝගේ විස්තර සියලු විස්තර මානට පැවසුවා එතකොට කොයි ප්‍රදේශෙද දැන් මෙයා ඉන්නේ මෙයා ඉන්නේ අවිස්සාවල ප්‍රදේශයේ තමයි වැඩි හරියක් සැරිසරන්නේ හිරෙන් පැනලා ඇවිල්ලා ඔව් එහෙමනම් මේ කොළඹ සරිසරන්නේ කොහොමද කොළඹ සරිසරන්නේ ත්‍රිවිල් රථයෙන් කොළඹට යනවා හයර් වෙන මොහොතේ මද්‍රව්‍ය වෙළඳාමට මොනවද මද්‍රව්‍ය අයිස් කියන මද්‍රව්‍යයයි වගේ හෙරොයින් ඒ දෙකම ඔව් තනින් තන පැකට් එක ගානේ විකුණනවා යම් යම් පුද්ගලයන්ට ආයකද මෙයා සම්බන්ධ ඉන්නවා බන්ධනාගාර ඇතුලේ ජීවිතාන්තය දක්වා සිරදන්වන් දීපු නාරායන්පිට ඒත් මද්‍රව්‍ය වෙළඳාම් කරපු එක්කෙනෙකුට ඒ පුද්ගලයාත් එක්ක තමයි සම්බන්ධ වෙලා මේ දේ කරන්නේ තව මොනවද මෙයා කරලා තියෙන්නේ මෙයා තව වාහන උස්සලා තියෙනවා තව ඩොල්මින් චන්දන කියන පුද්ගලයෙක් එක්ක සම්බන්ධකම් පවත්වනවා නොල්පින් චන්දන කියන පුද්ගලයා LTT එකට වාහන යොදවපු කෙනෙක් කවුරුත් අධිකරණ කීපයක නඩු ගණනාවක් තියෙනවා ඉතින් ඒ වුත් තමයි මම සම්බන්ධකම් පවත්වනවා
ඔන්න ඔය දේවල් ටික තමයි මෙයා කරගෙන ගියේ නේද? හිරෙන් පැනලා දැන් ඉතින් 10 වෙනි මාසනේ පහුගිය අවුරුද්දේ නේද? ඔක්තෝබර්වල පෑන්නේ. දැන් මේ මාසෙ ඉවරයි නේද? ඉවරයි. ඔව්. ඔව්. ඒනට වන්දනාගාරේටම ලොකු අමාරුවක් තිබුණේ නැහැ. නේද? අපිට තියෙන එක? ඔව් නෑ. අම්මෝ නෑ. ඒගොල්ලන්ට තිබුණේ නැහැ. ඔව් ඕක ලොකු සිද්ධියක් නෙවෙයි වගේ ඒවා තමයි දෙන්නේ කිව්වහම. ඒගොල්ලන්ට ඉතින් එහෙම දීලා මේගොල්ලන්ට මෙහෙම කරගෙන යන්න පුළුවන්. ඉතින් එහෙම පුළුවන්. ඔව් ඒක වෙන ඕන කෙනෙකුට වන්දනාගාරෙන් පෑන්නාම ඒක ලොකු සිද්ධියක් නෙවෙයි ඉතින් ඔය පෑන්නනේ. ඔව් ඉතින් එහෙම ඉන්න පුළුවන්. හැබැයි ඉතින් මෙයා කරන්නේ හොඳ වැඩ නෙවෙයිනේ. ඔව් ඉතින් අපිට කිව්වම අපිට ලොකු කැක්කුමක් ඇති වෙනවා. ඔව් මොනවද මේ කරන්නේ කියලා හොයලා බලන්න පොඩ්ඩක්. එහෙම අපි නිකන් අතාරින්නේ නැහැ. ඒක අපිට පොඩි සිද්ධි නෙමෙයි. නේද? සිංගප්පූරුවට පැනලා ඉන්න එක්කෙනා වුණත් අපිට දෙනව නම් අල්ලන්න අපි අල්ලලා පෙන්නන්න. ඒක දෙන්නේ නැහැ අපිට. ඒකයි වෙලා තියෙන්නේ නේ. මේ වන්දනාගාරට හරි පොඩි සිද්ධි මේවා. ඒකයි ඇයි ලංකාවේ වන්දනාගාරනේ හැටි ඒකේ. වැඩේ ආරම්භ වුණේ මෙන්න මෙහෙම. හෙලෝ රත්නායක මම කතා කරන්න මචං. ඔව් කියන්න පුතේ. ෆ්ලෝරියේ වැඩේ මොකද කරගත්තේ? ෆ්ලෝරියේ ගෑරි ගෑරි දෙක ගියාම එහෙමද? ඔව් අල්ලන්න තියෙන අද කියප. දැන් උඹට සල්ලි අම්මගෙන් බයික් එකක් තියනවද? බයිසිකලයක් තියෙනවනේ. සුපිරි බහන් දැක්ක. මේ වැඩක් තියනවා මේ නිගම යන්න බයිම ඕනක් කියන්නේ. නිගම මේ ටවුන් එක මැද කේස් එකක්ද? නෑ නෑ අක්කේ දෙදර දෙවින්න. මට පිටේ ගෙවල් තියෙනවද දන්නේ නෑ නේද බා? ඔව් ඔව් ඉතින් අමරෝ අමරෝ ඔක්කොම ඉන්නවද මේ බඩු තියෙනවනේ ඉතින් කිව්වරනේ. අමරෝ අමරෝ නෑනේ. ගෙදර කී දෙනෙක් ඉන්නවද? ලේඩි ඔන්ලි. ලංකරලා ගෙවල් තියෙනවද දෙපැත්ත හැරේ මේ ලංකරලා? ඔව් ඔව් එකට එකට අල්ලලා දිනේ උන් ආ බලන්නේ නෑ රහත් මේක නාව ගන්නෑ මේ සීටියක් දුන්නේ නෑ තියෙන්නේ නැහැ මේ මනුස්සයා මේ සමහරලාට බොරුවේවත් දෙනවා තරහයි උනුත් දෙනවා දන්නවනේ. නෑ එහෙම තරහක් නම් නෙවෙයි. ඔව් දැන් එන්නේ ඉතින් මොකද කරන්නේ එතකොට? පොඩි දැන් පොඩි දැන් පොඩි දැන් ඔබ ඉදාමන්ට අවල දවල් අවශ්‍යල මොකද වැඩෙන් වැඩක් තියෙන මොකද කියන්නේ බඹරු බඹරු මොකද කියන්නේ ඒ තමයි ඔය CCTV කැමරා වලට ඒගොල්ලෝ කියන්නේ එහෙම වීඩියෝ එකට අහුවෙයි කියලා අහුවෙයි කියලා ඒක මොකද කියන්නේ ඒකට බඹරු අමරු කියලා කියන්නේ එක එක වෙලාවට එක එක ඒවා කියනවා මොකද මේ ඉරිනුත් පැනලා නිකන් ඉන්නත් බෑ පැත්තකටලා ඔව් දැන් ඉතින් අර අපි කලින් කිව්වා වගේ වන්දනාගාරේට ඒක ප්‍රශ්නයක් උන්නේ නැහැ ඒක නැවත නැවත වතාව කියන්නේ ඉතින් ඔයගොල්ලෝ පැනලා ඉන්නේ නේද තවත් ඉන්නව නැහැ පයින් ඉන්නේ ඒක තමයි කියන දේ ඕ පැනන්නට මෙහෙම ප්‍රශ්නයක් නැහැ මොකද ඔය පොඩි සිද්ධි කියලා කියන්නේ දැන් චාමික පහුගිය කාලේ ඔහොම සිද්ධි කීපයක් වුණා අපි net fm බැලුම්ගලෙන් අනාවරණය කළා දැන් මේවා සටහන් වෙන තොරතුරු විතරයි සාමාන්‍යයෙන් ඒගොල්ලන්ගේ පැන්නෙන් පස්සේ ඒව තොරතුරු හොයාගන්න බෑ අපිට එළියට එන්නේ නැහැ නේද එළියට එන්නේ නැහැ මේගොල්ලෝ හංගන් ඉන්නවා මේව තොරතුරු අනාවරණය කරාමත් ඒගොල්ලෝ හංගන් ඉන්නවා ඒක වෙලා තියෙන්නේ ඉතින් හැබැයි මේගොල්ලෝ පැනලා කරේ හොඳ දේවල් නෙමෙයි එක පැත්තකින් මද්ද්‍රව්‍ය ප්‍රහාණය කරා එක පැත්තකින් මංකොල්ල කෑම් කරනවා එක පැත්තකින් තවත් නීති විරෝධී වැඩ කටයුතු වලට සූදානම් වෙනවා නේද ඒ තොරතුරු අපිට ලැබිච්ච ගමන් අර කලින් කිව්වා වගේම අපි නිකන් ඉන්නේ නැහැ අපි වැඩේට බහිනවා අපිට මේ තොරතුරු ලබා දුන්න කෙනෙක් එක්ක තමයි මේ කතා බහ යන්නේ මංකොල්ලයක් ගන්න හදන්නේ වැඩක් තියෙනවා ගිහිල්ලා බලමුද කියන එකයි කියන්නේ මේකම ප්‍රදේශී දැන් බස් පිටින් ගිහිල්ලා පැනන්න එක පාරක් මතකද ඒ බස් පිටින් බන්දනාගාර වලට ඇතුළු වෙලා පැනලා ගියානේ පැනලා ගියානේ සුනිල් ශාන්තල කුඩු හෙරොයින් ජාවාරම් කරු නේද ඔව් ඊට පස්සේ අල්ල ගත්තා නේ ඔව් ඊට පස්සේ අල්ල ගත්ත වෙලාවට මේ ඔය විශේෂ කාර්ය බලකා එතකොට අනිත් බුද්ධියංශයෙම ඉන්න හින්දා හොඳයි වැඩේ ඒත් බන්දනාගාරට ලොකු දේවල් නෙමෙයි ඒව හොඳයි ඔව් ඒව ලොකු දේවල් නෙමෙයි කියලා ඒගොල්ලන් කියන්නේ මේ ඉතින් ඔන්න ඔහොම ඉන්න අතරතුර දැන් අපි වැඩේ ආරම්භ කරානේ ඔව් ආරම්භ කළා දැන් මේ මංකොල්ලයක් කරන සූදානම් වෙන්නේ වැඩේදී අර මුලින්ම කතා කරලා කිව්වා මීගම පැත්තනේ නේ මීගම පැත්තේ ඔව් තියෙනවා කියලා කතා කරන්නේ එයාගේ හන්නේ තමයි ඔය ඒ තමයි රත්නායක මුදියන්සලාගේ ඉන්ද්‍රජිත් රත්නායක කියලා කියන්නේ මෙයා මහර බන්දනාගාරයේ එලිමහනේ වැඩ කඳවුරක ඉඳලා තමයි පැන්නේ පහුගේ ඔක්තෝබර් 7 වෙනිදා නේ මංකොල්ල ගන්න මේ හදන්නේ දැන් අපි බලමුකෝ දැන් ඔබේ නඩු බලම ඒක වරන්චුවලා ගෑණි වරගෙන කොයිලාගේ කුදලගෙන කිව්ව මම කිව්වා අම්ට ඇවිල්ලා දාලා පළයෙන් මෙවි කියලා අහන්නේ නෑනේ බං අව වැඩේ අර තමයි දැන් මගේ ටික දීලා ගියාන ඉවරද කියන්නේ ඇවිල්ලා මගේ ටික කියන්නේ ඈ කොච්චර බන්දනාගාරෙන් පැනලා ගිහිල්ලා කියලා උසාවියේ අධිකරණයට කියලා කරුණ ඉදිරිපත් කරන්න ලෝයල්ලා දැන් එමත් කියන්න ඕනේ නෑ මචං අපි දන්නේ නෑ ඒගොල්ලෝ බලන්න ගියා ආවල්දියට ගියා ඒ දවසේ එච්චරයි ලංකේ ඔව් දීලා ඊට පස්සේ එනවනේ පස්සේනේ ආපහු වෙන්නේ මේ ඒ නෑ මේව ගිහිල්ලා කියන ඊට පස්සේ ආපහු දවස ගිහිල්ලා මොකද නැත් දාලාගෙන මේමයි අපි හොර බැලුවා එතන ගිහිල්ලා කියනවා වවුනියා පැත්ත පොලිසියෙන් කෝල් කරලා ගිහින් එහෙන් අල්ලගෙන ඉන්නවා කියලා තාම කොහෙ ඉන්නවද දන්නේ අම්මා ඉස්සපත් කරා පොඩි කම ඉවර වෙලා ඔන්න ඔහම තමයි ඉතින් වැඩේ ප්ලෑන් කරේනේ තව ඒ අතරතුර මෙයාගේ මේ බිරිඳට ගැන සඳහන් වෙනවා ඒ අපි දන්නේ ඒව ඇතුළේ තියෙන කතා මොනවද කියලා හැබැයි මේ අපිට කේ කාරණචින ඒව ගැන තොරතුර හම්බුනෙන් පස්සේ අපි ඒ සම්බන්ධව ක්‍රියාත්මක වුණා දැන් මංකොල්ල ගන්න හදන්නේ මේ එක්තරා පුද්ගලෙක් අපි එකට යදෙව්වා ඒ දෙවීමත් එක්ක මෙයා මේ සම්බන්ධතාවය ඇති කරගෙන දැන් වැඩක් කරන්න හදන්නේ මේ මොකද පැත්තේනේ මීගම පැත්තේ වැඩේ කරන්න හදන්නේ මොකද මේ සල්ලි නෑනේ නඩුවල්ටි වේදම් කරන්න මොකද එක නඩුවක් නෙවෙයිනේ මෙයාට ඔව් නඩු කීපයක් තියෙනවා නඩු බර ගාණක් දැන් ඉතින් ඔහොම කතාබහ කරගෙන
යන අතරතුර කොහොමද මේ වැඩේ කරන්නේ කොහොමද ගන්නෙ කියන එක ගැන කතා බහ කරනවා. ඒ අතරතුරත් කතා වෙනවා නඩු කීයක් තියනවද වරෙන්තු තියනවද මොනවද කියන එකත් හොයාගන්න එපා. ඔව් ඒතකොට ඒ ඔක්කොමත් කියනවා මෙයා. මෙන්න මෙහෙම. උඹගේ දැන් නඩු කීයක් ඇතන වරෙන්තු වෙලා තියනවද? 6-7ක් තියනවා. 6-7ක් කියන්නේ මොනවද බෑ එන හරියට ගානක් කියපන්. අතන 5යි 1යි 2යි 3යි. ඔව් 7ක් විතර තියනවා. 7ක් ඒ 4ම ගෑණි අස්සම් කරලා තියෙන්නේ නේද? ඔව්. මේ නඩු නැතිවද? ඒ කියන්නේ මේ නඩු ඉවරයි නේද? අච්චු කරපු එක. ඔව් ඒක ඉවරයි. ඒකෙන් පස්සේ කොච්චර කල් දීදී අවුරුදු දෙකෙන් කොච්චරක් හිටියද දෙකම වුණා නේද? නෑ මාස 4ක් නෙමෙයි. පරාදෙම. අකෝ මාස 4යි කියන්නේ තව කොච්චර කල් දී ඉන්න තිබ්බ කියපන්කෝ. මොකක් හරි කරලා වඩවාගනින් ඕක ඒකයි කියන්නේ උඹට. මොනෝ තුම අනාතයි. ඔව් ඔව් මේ කරන එකකින් මෙහෙමයි නේද මේ. ඒකෙන්ම නැති වෙන කරන්න බෑ. හරි එකක් කරන්න දෙකක් දෙයක්වත් කරන්න අඩුම මේ මොනාරේ යාර. එයාලා සම්මුදාව. නෑ මචං. එහෙම නෑ බොරු කියන්න ඕනේ නෑ. ඕ මොකක් හරි ඉල්ලගන්න පුළුවන් කාගෙන් හරි එක. කරන් බයින්නේ බෑ. ඔය විදියට කතා බහ කරගෙන දැන් යනවා දිගින් දිගටම නේ. යකඩ කෑල්ලකුත් තරම් බහින්න තමයි ලෑස්ති. මේගොල්ලෝ මේ යකඩ කියලා කියන්නේ ගිනියයි වලටනේ. ආ. ඔව් ඒවට තමයි කියන්නේ යකඩ කියලා. යකඩ වල මොනවද? යකඩ ගන්න එක තමයි වැඩේ කියන්නේ. දැන් මේවට කියන ගිනියම කියන්නේ. ඒකට ඒවට ගිනිය. ඔව් අනිත් පැත්ත. දැන් ඉතින් ඔහොම කතා බහ කරගෙන යන අතරතුර අපි ගිහිල්ලා වතාවක් කීපයකදී මෙයාව බැලුවා. මෙයා ඉන්න තැන් තහවුරු කරගත්තා. ඒ අනුව වැඩේ මෙන්න ඇත්ත කියන එක තේරුම් ගත්තා. ඒ වුණාට එයාට නොදන්නා වැඩේ මෙහෙම අපි කරගෙන යනවා. ඒ අතරතුර එක එක දේවල් එනවා ඉතින් අපිට. නේද? ඔව්. මේක අතකේ වුවත් මෙහෙමයි, මේක මෙහෙමයි කිය එකේ තොරතුරු ටිකකුත් එනවා. ඉතින් ඒවා ඉතින් අපිට සුළු දේවල්නේ. අදාල නැහනේ. ඔව්. ඉතින් හැබැයි අපි මේක බන්ධනාගාරයට දැනුම් දෙන්නත් එපා. මෙන්න පැනල ඉන්නෝ කියලා ඒගොල්ලෝ දන්නේ නැහනේ. ඔව්. ඒගොල්ලෝ නොදන්න දේවල් දැනුම් පුංචි දේවල්නේ. ඔව්. පුංචි දේවල් කියන්නේ බුදුම්මේ පොඩි පොඩි පුංචි දේවල්ද මේවා. ඉතින් ඒකින්ද අපි වක්කීමක් විදියට කියන්නත් එපා. මතක් කරලා දෙන්න එපා. මේක ඇත්තද කියලා නේද? අපි බන්ධනාගාර මාධ්‍ය ප්‍රකාශක තුෂාර උපුල්දෙනිය මහත්මයාට කතා කරා. තිරකරුගේ නම රත්නායක මුදියන්සේලාගේ ඉන්ද්‍රජිත් රත්නායක W187 කියන අංකෙන්දා වන්දනාකර කතේලා ඉඳලා තියෙනවා. 2018 9 එක දින තමයි මාර බන්ධනාගාරට මේ අධිකරණය මගින් ඇතුළත් කරලා තියෙන්නේ. මම වසර දෙකක සෙල්ලඳුවමක් තමයි නියම් වෙලා තියෙන්නේ. නඩුව විදියට තියෙන සොරකන් නඩු එකක් සම්බන්ධයෙන් තමයි වරදකරු වෙලා තියෙන්නේ. මම බන්ධනාගාරයේ වගාංශයක තමයි යොදවලා තිබිලා තියෙන වැඩ කණ්ඩායමක. එහෙම ඉන්නකොට ඔහු 2018 10 7 දින පලා ගිහිල්ලා තියෙනවා බන්ධනාගාරේ. බන්ධනාගාරේ සිරකරුවෙක් මේ විදිහට පැනලා යනවා නම් අන්න ඒ සම්බන්ධව කොහොමද ක්‍රියාත්මක වෙන්නේ? බන්ධනාගාරයේ නිලධාරීන්ගේ අත්තරන් කොයි පැනලා ගියපු වහාම අපි සියලුම බන්ධනාගාරවලට දැනුම් දෙනවා. ඒ වගේම අදාළ පොලිස් ස්ථාන සියල්ලටම දැනුම් දෙනවා මේ සිරකරු අත්තරන් කොට ගන්න කියලා. ඒක තමයි අපේ ක්‍රමවේදය. ඒ වගේම බන්ධනාගාර නිලධාරීනුත් ඔවුන්ගේ නිවාස ප්‍රදේශ සහ අවට සහ ඒ ඔවු ගැවසෙන ස්ථාන පරීක්ෂාවෙන් ඉන්නවා අත්තරන් කොට ගැනීම සඳහා. මේක අත්තරන් කොට පත් වෙලා තියෙනවා නම් ඒක නැවත බන්ධනාගාර දෙපාර්තමේන්තුවට බාර දීමට කටයුතු කරොත් ඔහුගේ දඬුවම නැවත ක්‍රියාත්මක වීමට කටයුතු කරනවා. අන්න ඒක තමයි නීතිය නේද? ඔව් බාර දුන්නොත් ක්‍රියාත්මක වෙන්න කටයුතු කරනවා. බන්ධනාගාර නිලධාරීන් උත හොයනවලු ඒගොල්ලන්ව. තාම හොයනවා. අම්බුන්නේ. දැන් ඔන්න මේක ඇතුලේ මේ කරන්න ගියපු වැඩේ භයානකකම මොකද්ද කියන එකත් අපි අනාවරණය කරනවා දිගින් දිගටම. ඒ අතරතුර අපිට මතක් කරන්න ඕන මෙහෙම පැනලා මෙයා කරගෙන ගියේ විශේෂයෙන්ම මද්ද්‍රව්‍ය විකුණන්නේ. මද්ද්‍රව්‍ය ප්‍රහාණය කරන එක. පාසල් ප්‍රහාණය එක. ඔව් පාසල් ලමුන්ට පවා මද්ද්‍රව්‍ය විකුණුවා. ඉතින් ඒක හොඳ වැඩක් නෙමෙයිනේ. නෙමෙයිනේ. ඉතින් අපි ඔය ඔහොම කතා කරගෙන එක වතාවක මෙයාව මුණ ගැහෙන්න යනවා. ඔව්. ඕන්න කුස්ස බලන්න උඹලා එන්න කියලා කියලා මේ මග දානවා අපි එන්නකන්. කොහෙද ඉන්නේ? දැන් මේ එනකම් මචං කෝට්ටෙන් දැන් දානවා ඇතුළට. සාජිකිරිය හරහා එන්නේ. සාජිකිරිය හරහා කෝට්ටෙන් ඇතුළට දානවා. ඔව්. දැන් මේ තව දැන් පැය භාගය ඉඳපන් මම තාම ලෑස්තිත් නෑ. ලෑස්ති වෙන්න කියන්නේ මොකද බර ටයි කෝට් නෑනේ දාන්න? ටයි කෝට් නෑ මම මේ වැඩක ඉන්නේ. කෙලින්ම මං දෙල් ගන්න දේ දෙන්න නේද? ඔව් ඔව් දෙල් ගන්න දේ පොලගායෙන් ඇතුළට වරෙන් පොලාරිට වරෙන් මම එහෙට එන්න. හෙලෝ හෙලෝ රත්නායක මේ ඇවිල්ලා ඉන්න පොළගාව ඉන්න බා. ආ පොළගාව පොළගාව ඉගාම ඉන්නේ කොහෙද? ඒ කියන්නේ තාමත් මේ වැඩේ ඉවර නැද්ද? වැඩ ඉවර නැහැ තමයි. නාන්න ඕනේ නැහැ මමත් නාලා නැහැ. අද මොනවද? තාමද? පොළගාව ගියාදින පොළගාව. දැන් පොළගාවද ඉන්නේ? ඔව් පොළගාව මම මේ ඉඳගෙන ඉන්නේ. අපරොත්ත පාරේ බන්තර ගහර ගනවා. දැන් නෑවේ නෑ හොඳ හැබැයි නා ගත්ත අන්තිමට වෙන්න පාති කියලා බලන්න නේ අහපු සබන් ගැන එනවා තුන් කියන්න පුළුවන් අපිට දැන් ඔන්න ඔහොම බලන් ඉන්නවා අපි එක වෙලාවට දැන් රත්නායක මෙහෙන් එනවා අපි එහෙන් යනවා එහෙන් යනවා නේ වෙන කට්ටියකුත් අරහෙන් එනවා අපි මේ සම්බන්ධව මේ අතරතුර බන්ධනාගාර මාධ්‍ය ප්‍රකාශකතුමා දැනුවත් කරනවා වගේම කොම්සාරි ජෙනරාල්තුමා දැනුවත් කරා ඒ අතරතුර තවත් කණ්ඩායම දැනුවත් වීම කරා නේ ඔව් ඊට පස්සේ දැන් මූලික පියවර තමයි මෙයා වල්ලගන්නේ අනිවාර්යයෙන්ම නේ ඔව් එයා වල්ල ගන්නවා කියලා කියන්නේ මේ අපි දන්න විදියට පැනලා දින්නේ මේක කෙනානේ තවත් මේ වගේ අය ඇති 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 ආඩම්බරයි රටට ඉතින් මේ ඔව් ලොකු දේවල් නෙමෙයි හැබැයි ඔව් මේව ලොකු දේවල් නෙමෙයි නේ ඔව්
ඒකයි වන්නට ඒවිතින් ලොකු දේවල් නෙමෙයි ඒගොල්ලන්ට මේ හැබැයි ඔය අතරතුර අපි දැනගත්ත මෙයා කරන්නේ මොනවද කියන එක ඒකේ භයානකකම ගැන තව දුරටත් මේ වගේ අය එළිය හිටියොත් මොකද්ද වෙන්නේ කියන එක ගැන ඉතින් ඔහොම කතා බහ කරලා අපි වැඩක් කරා ඒ වැඩේ මොකද්ද කියන එක දැනගෙන net fm බැලුංගලත් එක දිගටම රැඳිගෙන ඔබටත් ඇති අදහස් කතා කරන්න අපි දුරකතන අංකය මතක් කරමු 0112553363 අපරාධ දූෂණ වංචාවට එරෙහිව බැලුංගල මහර මන්දනාගාරයේ වැඩ කඳවුරක ඉන්න ගමන් සිරකරුවෙකු පැන්නා. පහුගිය ඔක්තෝබර් මාසේ 7 වෙනිදා තමයි හරියට මේ පලා යාම සිද්ධ වුනේ. එයා තමයි රත්නායක මුදියන්සලාගේ ඉන්ද්‍රජිත් රත්නායක කියලා කියන්නේ. මෙයාට චාමික පලා ගිහිල්ලා නිකන් හිටියේ නැහැ. ඔව්. නේද? වටේටම මද්රව්‍ය බෙදුවා. ඒකෙම වැඩ කොටසක් කරගෙන ගියා. ගියා. ඔව්. ඔව්. ඒ අතරතුර අපිට ඉංගියක් ආවා මෙන්න මේ වගේ කෙනෙක් මේ වගේ වැරදි වැඩ කරනවා කියලා. අනිත් එහෙම හිරෙන් පැනලා. හිරෙන් පැනලා. ඔව්. එතකොට මේව හරි පොඩි වැඩනේ. ඒ නිසා අපි මේක ලොකුවට ගත්ත ටික. මොකද බන්ධනාගාරයට පොඩි වුණාට අපිට ලොකුයිනේ. ඔව්. හැබැයි මම අර ඉල්ලා හිටින්නේ සිංගප්පූරුවට පැනලා කෙනෙක් ඉන්න. ඔව්. එයාවත් අපිට දෙනවනේ අනිවාර්යෙන් යාලා දෙනවා. ඔව්. කල්ලනක ලොකු වැඩක් නෙමෙයි ඉතින්. අපිට නම් නේ. ඔව්. එහෙම මේ වගේ ඈත්තර කරනවනේ අපිට ඕක මහ වැඩක් ඈ. නේද? ඔව්. අපිට කතා කරන්න කෙනෙක් ඉන්න. සෝමදාස මහත්මයා හොරණි නයි බොනවතුමාට අයිබෝන් කියන්න ඔබතුමාගේ අදහස මමත් බන්ධනාගාර ගත වෙලා හිටියා මේ මිනිමරුබකට මේ හොරණ මම නම් ඔය මද්දව ජරාව ජීවිත වැඩ කළා නෑ මගේ උසීම සීමාකට මට කරපු අසාධාරණක තමයි මැරුවා ඒකට ඇත්ත මන්ද දැන් දඩුවන් ඉඳලා මං ඉදියේ ඉන්නේ ඉතින් මේ ඔය බන්ධනාගාරය ගැන මම දන්න නිසා මේ කතා කරන්න දැන් නිරධාරියෙක් සිරකරුවන් පස් දෙනෙක් දැන් එක එක පාටි තියෙනවා එළිය පාටි ඔය මහත්තුන්ගේ ලොකු ලොකු ලක්කාගේ ගෙවල් වල වැඩ කරන අතර පස් දෙනෙක් හරි හතර දෙනෙක් හරි හරි නෝ නිලධාරියෙක් කියලා නියෙන් බන්ධනාගාරේ පස් දෙනා වෙනින් හරි ඉස්තිරෙක් කරන් ගියා නිලධාරියෙක් යනවා. එතකොට නිලධාරියාට සම්පූර්ණ නිලධාරියා අතින් ඉස්තිරෙක් පැනලා ගියොත් එයාට මේ එයාට දඩුවමක් තියෙනවා. මොකද විනය පරීක්ෂණයක් පවත්වලා එයාගේ වැඩ තහනම් කරලා එයාට ගොඩාක් පනිෂ්මන්ට් තියෙනවා මේ නිලධාරියට එයා අතින් පැනලා ගියොත්. එතකොට දැන් මේ ඔය ඒ එහෙම පැනලා ගිහිල්ලා දැන් ඔය පැනලා ගිය පුජිල ගැන හොයන්න නැතුව ඉන්නේ සර් දැන් ඔය මිනිස්සු ඔය පැනලා ගිය මිනිස්සු ඔය නිලධාරීන්ට යකින් ගෙවීමක් කරන හැටි ඒකයි ඔය බන්ධනාගාර නිලධාරීන් නිහඬව ඉන්නේ ඒකයි මට කියන්න තියෙන්නේ හොඳයි ඉතින් මේක මේ හැම නිලධාරියෙක්ම නෙමෙයි මේ විදිහට වැඩ කරන්නේ නැහැ එතුමාගේ ඔය කතාවේ අපි දන්නව ඇත්තක් තියෙනවා කියන එක මොකද එතුමාට අත්දැකීම් ටිකක් තියෙනවනේ ඔක ඇතුළේ ඉඳලා නේද ඔව් ඔව් ඒ වුණාට ඉතින් අර කෝපය කියන එක මැඩ ගන්න ඕන. වහන් ඉන්න ඇට කියන්න ඕන හදිස්සි කෝපයක් ඇති වුණොත් ඒක ඉතමත් නේද? මැඩලා ගන්න ඕන මොකද හේතුව මේ නැත්තම් නවතින වෙනවා වගේ තැන්වල. නේද? ඒක සාධාරණීකරණය කරන්න බෑ. ඒක ඉතා හොඳ වැඩක් කියන එක. ඒ නිසා අද රාත්‍රී 7:30ට අපේ සතුට වැඩසටහන අහන්න කොහොමද කෝප ගන්න නැත්තු සතුටින් ජීවත් වෙන්න කියන එක කියලා දෙනවා අපි නේ. ඒ අතරතුර මතක් කරන්න ඕන අර පාටි කිව්ව නිසා චාමික අපි මේ දන්නේ ස්කෝල් එකේ විදුහල්පතිතුමා පාටියක් දාලා තිනවා. නියම් පාටි ඒක. පැත්ත පොඩ්ඩක් කියමුද? ඈ පැත්ත පොඩ්ඩක් කියමුද? කියන්න මොනද? ඈ ඒ තුමාට දන්නවා අපි දන්නවා කියලා ඒ පාටි දෙන්නේයි කියලාත් අපි දන්නවා. ඒ නිසා යා පොඩ්ඩක් පරිස්සම් වෙලා ඉන්න ඕන. ඔය බොමිරිය පැත්තේ තමයි ඔන්න කිව්වා. හා එහෙනේ. ඔව්. ඒ විදුහල්පතිතුමා පරිස්සම් පාටි දාන්න ඕන ඒක හොඳ නැහැ. මොකද අපි අහනකේ දන්නවා අපි අහනවා කියලා යා. ඒ නිසා යාට අපි මතක් කරේ ඒ නිසා ඒ අර එතුමා පාටිය මතක් කරේ වෙන විදියකට. ඒ ඇවිල්ලා බන්ධනාගාරය ඇතුලේ තියෙන පාටි. ඔව්. මේක වෙන එකක්. දැන් ඔන්න මේ රත්නායකත් එක්ක අපි අර සම්බන්ධතාවය දිගට මරන් යන්න එපැයි දැන්. ඔව්. දැන් අපි එකපාරක් ගිහිල්ලා බලලා ආවා. මෙයා කොහෙද ඉන්නේ කියන එකනේ. ගිහිල්ලා හමු වුණා හරි වැඩේ හරි ටක්කෙටම වැඩේ කරන්න පුළුවන් කියන එක අපි දන්නවා. හැබැයි ඉතින් අර මංකොල්ලේ කන්නත් එපැයි දැන්. කන්න නැතුව බෑ නේක. ඔව්. මම එන්න අවශ්‍ය. ඊට වගේ වෙන්නේ මේ අංගල පැත්තට දෙන්න මම නේද මා විතරින් අංගල පැත්තට අංගල පැත්තට සෙට්ටේ මේ අංගල පැත්තට ඔබට බලා බලා යන්න ඕක ඈ ඔව් උඹ අංගලට එන්න ඕනත් නෑ මටත් පුළුවන් ඕන ඔය පැත්තට එන්න ඔව් ඒතර ඒ ඉඳලා බලාගෙන ඉස්සරහට ගියා යනවාද ඇලියකට කුරු විතර පැත්තට ඔව් මොනාර වෙච්ච ගහන පුළුවන්ද මොකුත් නෑ නේ අතේ අතපය තියෙන්නේ මාදීද උඹලා නෑ නෑ ඒක නෑවල නෑ වටේ පිටේ උන් ඉන්න පටන් ගත්තා මටද ඉතින් වටේ පිටේ ඉන්න උන් ඉන්න තැනට යන්න නෑ නේ ආ එනවා අරකක් කරේ දුන්නක් කරේ අරවල දුන්න ගැලක් අයියෝ මොනෝ හරි මැච් එකක් ගහන්න තමයි හදන්නේ නේ දුනු කෑලි එහෙම තරන් එන්නේ කියලා කියනවා ගහන ගහන මැච් පරදින වෙලාවන්නේ මේක ඒක යන් ගම් ගැහුවොත් පරාද නේ ඒ නිසා මේ මැච් එක හරි දිනන්න පුළුවන්ද කියලා බලනවා ඔව් ඔහොම ඉන්න අතරතුර දැන් අපි අවධානය යොමු කරලා තින්නේ මෙයා කෙරෙහි නේ ඔව් මෙහා කෙරෙහි අවධානය යොමු කරලා තින්නේ එයා ඒක දන්නේ නැහැ උනාට පස්සෙන් ගිහිල්ලා එයා ගියතෙන් එහෙම දන්නෝ ඉතින් අපහුගේ දවස්වල මහරගම් පැතිවල එහෙම ගිහිල්ලා කාවද හම්බුනේ කියලා දන්නවා ඉතින් ඔක්කොම ටික අපි
සටහන් කරගෙන තියෙන්නේ කොහෙද ගියේ මොනවද කරේ මොනවද ත්‍රිවිල් වල ගිහිල්ලා කරේ කියන එක කියලා නේද සමහරක් වෙලාවට දැන් මේගොල්ලෝ මෙහෙම එළියේ ඉන්නකොට දැන් අපි දන්නේත් නැහනේ දැන් කුලී රතයක් අපි ගත්තොත් මේ අපි යන්නේ හිරෙන් පැනපු කෙනෙක් එක්ක හැබැයි මේක බන්ධනාගාරයට පුංචි වැඩක් නේ අපිට ඒක ලොකුයි මෙයා මේ ගිහිල්ලා මොනව කරයිද කියලා අපි දන්නේ නැහනේ බන්ධනාගාරයට හරි පුංචි මේක නේ මේ අපි නැවත වතාවක් කියන්නේ ඒක පුංචි වැඩ මේ අපි කරන්නේ මේක බලාගෙන ඉන්න ඉතින් දැන් ඔහොම කතා බහ කරගෙන මේ මංකොල්ල කන සූදානම් වෙනෝනේ නැවත වතාවක් එයත් එක්ක අපි මේ කතාව අරගෙන යනවා කියලා කළා තේනෝ අම්මේ දඟලන්නේ මොකද කරන්නේ ආවා නම් ඉතින් මොනවා හරි ඉතින් කන්න මොണ്ട ඒක මොනවා හරි කරන්න පුළුවන් ඒක ගැටුවක් නැහැ ඉලක් තරම් කොන්න ඒකත් හරි ගස්සන දෙන්න පුළුවන් හරිද නෑ මම මේ වැඩි දඟලන මම මේ ඉදින්නේ පොඩක් මාරු කරගෙන දඟලනවා ඉන්නේ මම ඒවා දන්න පුළුවන් අවුල නැද්ද ඒක බැංකුවට දාන්න පුළුවන් බැංකුවට දාන්න කියන්නේ ඉතින් ඔයාගෙන නම් ඉන්නේ මේ තියෙන්නේ කොට විතර යන්නේ ඔව් තරහින් ඉන්නවද දැන් වැරදි කරන කෙනා නිතරම මේ ජීවත් වෙන්නේ බයෙන්නේ සැකේන්නේ කොයි වෙලාවෙ මාට්ටු වෙයිද කියලා කියන්න බෑ ඒ නිසා බොරුව හැමදාම කරගෙන යන්න බෑ ඇත්ත විතරයි කරන්න පුළුවන් දැන් කොහොම වුණත් හිරෙන් පැනලා ඉන්නේ එකේ කොයි වෙලාවෙ මාට්ටු වෙයිද කියලා සැකේන්නේ ඉන්නේ නේද මොන මංකොල්ලේ කන්න හැදුවත් මොන තොරතුරු ආවත් ටිකක් සැකෙන් තමයි බලන්නේ මේකට යොමු වුණොත් අනිවාර්යෙන් නැවත වතාවක් අහුවේද කියලා මොන මංකොල්ල කන්න කෙසේ මොනව හැදුවත් එහෙම ඉතින් මේ කන කෑමවත් ඇඟට අල්ලන්නේ නැහැ නේ මේ අයිට මංකොල්ල නෙවෙයි මොනව කන්න හැදුවත් ඉතින් මේක ටිකක් භයානකයි වැඩේ යන අය ගැන බලාගෙන ඉන්නෝ නේ තොරතුරක් ආවොත් මේක ගැන සැකයෙන් බලන්නේ එතනින් එහාට කොහොමද මේ වැඩේ කරන්නේ කියන එක ගැනම තමයි හිතෙන්නේ නේ ඔයගේ ඇයට රැට රින්ද යන්නේ නැහැ කොයි වෙලාවෙ අවිල් උස්සගෙන ඉද කරන්නේ හිතාගෙන ඉන්නේ මොකද කවුරුවත් වැඩ කරන්නේ මේ බොක්කෙන්ද වැඩ කරන්නේ කියලා අර එයාගේ භාෂාවෙන් කිව්වනේ අන්දි උණ්ඩ ඒගොල්ලන්ටම කොක්ක වැටෙනකන් ඒගොල්ලෝ දන්නේ නැහැ ඉතින් ඔන්න ඔහොමයි මේ වැඩේ වෙන්නේ ඒ අතරතුර අපිට කතා කරන කෙනෙක් ඉන්නවා එයාටත් අපි අවස්ථාව දෙමු අශෝක මහත්මයා කැලණි ඉන්න අයිබෝන් ඔබතුමාට අයිබෝන් මාස්ටර් අපි මේ නෙට් එකෙන් සේවයට ගොඩක් ගරු කරන මොකද මේ රටේ තියෙන දූෂණ වංචා ගැන හොයාදීම පිළිබඳව අපි ඇත්තටම ගරු කරන සේවයක් මොකද මේ ඒ වගේම තමයි මේ ආගික අංශයේ වැඩසටහන් වලට ප්‍රමුඛතනක් දෙනවා ඉතින් අපි කියනවා මේ රටේ ජනතාවට මේ වගේ සේවාවල් වලට සවන් දෙන්න කියලා හොඳයි බොහොම ස්තුතියි ඔබතුමාගේ අදහසට මුළු රටම අහන්නේ ඉතින් net fm තමයි නේද රේඩියෝ එකක් අහලා තමන්ගේ ජීවිතේ සාර්ථක කරගන්න පුළුවන් නම් එහෙම රේඩියෝ තියෙන කීපයක් විතරයි ඔව් නේද ඒ නිසා net fm එකේ ප්‍රමුඛ ස්ථානයක ඉන්නෝ අපි මේ ඉතින් කොපි කරන අයත් ඉන්නේ ගොඩක් ඉන්නේ ඒක සතුටුයි අපිට නේද ඔව් හැබැයි මේ සුළු වැඩ අන්න ඒකයි මේවා හරි පොඩි වන්දනාගාරයට ඔය ඒගොල්ලන්ට දැන් ඉතින් ඔන්න ඔහම වැඩේ අපි හොයාගෙන මෙයා ඉන්න තැන තහවුරු කරගෙන ඒකම නීතිය ක්‍රියාත්මක කරන මහතුරු ටිකක් ඉන්නෝනේ ඔව් ඒ මහතුරුට දැනුම් දුන්නා ත්‍රස්ත විමර්ශන දිශාවේ එක්තරා තැනකට ඔන්න එන්න සූදානම් වුණා දැන් එයා ඔන්න සූදානම් වෙලා ඉන්න අපි මුණ ගැහෙන්නේ ඔව් අන්න එහෙම මුණ ගැහෙන්න අපි ගියා ඔව් ගිහිල්ලා ඒ අතරතුර එයා එනකම් බලන් හිටියා ඔව් එතකොට දැන් මෙතන ගියේ නිකන් නෙවෙයි ත්‍රස්ත විමර්ශන දිශාවේ නිලධාරින් එක්ක එහෙම තමයි ගියේ මෙතින් මේක සුළු එකක් වුණාට අපිට බෑ නැත්නම් අඩංගුඩ ගන්න ඔව් නේද ඔව් මෙයා කරලා තියෙන හරි පොඩි වැඩනේ. ඔව්. ඒ නිසා බන්ධනාගාර නිලධාරීන් කරන්න ඕනේ මේවා අපි කරන්න ගත්තා උන්. අපි සමා වෙන්න ඕනේ ඒගොල්ලෝ මේ වාට. නේ? මේ අපි වැරදි වැඩ තමයි අඳ කරන්නේ. ඔව්. ගිහිල්ලා එයා එනකම් බලන් ඉරියා. දැන් මේකේ පටිගත කිරීම පැහැදිලි නැතුව ඇති. එයා වතඩංගුටපත් වුණේ මෙන්න මෙහෙම. ඔල්ල පොලිස් වාරගෙ. නැත්තගේ. ඔයිබම් කටේකෝ. නැගනි. යන්නේ කන්නේ මෙතනක කන්නේ මෙතන අත්තේ කොහෙද අත්තේ මදි මස්තර යලගෙන අල්ලගෙන ඕන අල්ලගෙන අල්ලගෙන ඉන්නේ ඉන්නත් අල්ලගෙන අරේ අරේ පහින් නැහැ වයින් නැහැ උනේ නැහැ ඉත බලන්න ඉත බලන්න මොකුත් නැහැ මොකුත් නැහැ වාහනේ ගහන්න බැහැ හරි කලබ කරලා මම අල්ලගෙන වාහනේ නෑ නෑ අවුල නැහැ මොකුත් නැහැ පහින් නැහැ හරි දැන් අවුල නැහැ ඕ ඕ පහින් නැහැ පහින් එකක් බලන්න බයිසිකල් අපි එක බලන්න හරි යන්නේ කන්නේ මල්ලේ අල්ලගෙන අල්ලගෙන නෑ නෑ මෙතන ගන්න ගියා මම මේක මෙතන නෑ නෑ ඔහොම ඔහොම මෙතන ගන්න නෑ මෙතන ගන්න ගියා මෙතන ගන්න ගියා ඊළ පාර ඉඳ ගන්න නැහැ හරි අවුලක් නැහැ වෙන්න ඉවරනේ අවුලක් නැහැ මේ ඉවරෙන් මෙතන ඉන්නකම් පස්සේ නේ නෑ වන්නේ නෑ නෑ මොකද කරන්නේ කවුද හරි ඉවරෙන්නේ බයිද මොකද අන්න ඔය වැඩ කරනවා කියලා වෙනදද ඈ වෙනදද කතා කරේ රත්නායක මුදියන්සලාගේ ඉන්ද්‍රජිත් රත්නායක
අත්අඩංගුවට පත්වුණේ ඔන්න එහෙම. එයාගේ නායකකම් ඉවරුනේ එහෙම. ඔව් මොකද මේ අත්අඩංගුවට පත්වෙන වෙලාවේදී මම හිතන් හිටියේ නෑ අත්අඩංගුවට පත්වෙයි කියලා. මොකද හේතුව ලොකු බලාපොරොත්තුවක් තිබුණ තව කීයක් කරි මංකොල්ල කන්න. මීගම මංකොල්ලයක් කන්න යන්න න්‍යාවේ. හැබැයි එයා දැනගෙන හිටියේ කොයි වෙලාවෙ හරි මෙහෙම මාට්ටු වෙනවා කියලා. ඔව් වැඩේ දෙල්කන්ද පැත්තෙත් තමයි උනේ. ඔව් ඉතින් මේක සුළු දෙයක් ඉතින් අපි කරපු ඉතින් මේක නේ. ඔව් හරිම මේක කිසි ප්‍රශ්නයක් නැති එකක් ඒගොල්ලන්ට එහෙම එළියෙන්න දුන්නා නම් ඒක මරු. ලැජ්ජයි හැබැයි නේ කියනකොටත් ලැජ්ජයි හිතෙනවා මේ වගේ සුළු දේවල් කරන අපිට එහෙම නේද. ඔව් මොකද මේ අපි මේ සුළු දේ කරේ මෙන්න මේ වැනි කරන්න ඒක හැදුවේ. මොනවාරි ප්‍රශ්න ඇද්දොත් මම මේ මොනවාරි දෙයක් කරගන්න කලින් මට මුකුත් කරගන්න බැරුව මම නන්න පෝල් වෙනවා. මම දෙයක් කරගත්තට පස්සේ අල්ලේ පොඩ්ඩක් හොයලා වේදන්ඩව තිබ්බලා හරි පස්සේ කමන්නේ මම ඕන දෙයක් වුණාට. ඔව් දන්නවා ඉතින් කට්ටි ඉන්නවා කියලා. දන්නවද? ඔව්. ඒ වෙලකන් තමයි මම බය ඉන්නේ. නැත්නම් මම බය නැහැ. බය කියන්නේ මේ මම බලන්නේ කොහොම හරි කරලා මේ සල්ලියක් හොයලා අවශ්‍ය දැන් වලට යොදවලා එදෙව්වල පස්සේ මම උලත්තේ වල පිළත් වෙයි. ඔව්. ඒත් මතේ නැතත් ඒ මට. දන්නවද? ඊට කලින් මේ අතේ සතේ නැතුව හංගන්න වගේ මට එතුනොත් එහෙම මම නන්නත් ආරෙ. දන්නවනේ. වීදන් ගන්නත් නෑ වාහනේ දරිසල අරු ගෙවන්නෙත් නෑ ඌ ඒක කරයි යනවා ටීවිල් එකත් නෑ ගෙවලු දරුවොත් නෑ ගෑන්දරුවොත් නෑ නෝ දන්නවනේ එළිය වැඩ ගන්න කරවල හිටියනම් අවුලක් නෑ සල්ලිත් එක්ක කරවල වැඩ ගන්න කෙනෙක් විශ්වාසවන්ත කෙනෙක් හිටියනම් අවුලක් නෑ ඔව් ඒ විශ්වාසවන්ත කෙනෙක් හිටියට දැන්නේ සල්ලි දී දන්නේ නෝ දන්නවද ඕ නිකන් එළිය වැඩ කරන්නේ නෑ නේ නිකන් වැඩ කරයිද මචං ඒක වෙලා දින්නේ සල්ලි දී අතර දීලා ටිකක් දීලා මම දෙන්න ඕන තැන් වල ලෝයස් ලාට ආට මේට වාත් අඩි කරන් දීලා ඔක්කොම ගාලා ඒව අරන් දින මම ගියානම් හරි එතකොට ඒගොල්ලෝ වැඩ කරයි දලුංගලා කැපොරි ජනතා සේවයට dedicated to serve the people. මංකොල්ල කෑම් වලට එහෙම සම්බන්ධයි කියලා කියන ඒවට අධිකරණ වල නඩු තියෙන පොලිසියෙන් අත්අඩංගුවට අරගත්ත කෙනෙක් ඉතින් බන්ධනාගාර ගත වුණා 2018 9 වෙනි මාසේ පළවෙනිදා. අවුරුදු දෙකකට තමයි බන්ධනාගාරට ගියේ මෙයා. මහර බන්ධනාගාරට තමයි ගියේ. ඉතින් මෙයා පැන්න මහර බන්ධනාගාරෙන් 2018 10 වෙනි මාසේ 7 වෙනිදා. හැබැයි සුළු දේවල් නෙවෙයි. අන්නේ සුළු නොවන දේ සම්බන්ධයෙන් මෙන්න net fm බැලුම් ගලින් අනාවරණය කරනවා. දැන් ඉතින් අපි තොරතුරු ලැබිලා මෙයා අත්අඩංගුවට අරගත්තා. එතන අත්අඩංගුවට අරගත්තයන් පස්සේ ඒක බාර දුන්න දැන් නීති ක්‍රියාත්මක කරන්න නේද? ඉතින් මෙයා එළිය ඉන්න කාලේ කරේ හොඳ දේවල් නෙමෙයි. මද්රව්‍ය ප්‍රහාණය කරන එක, මංකොල්ල කන එක, සිරු දේවල් කරා. ඉතින් ඒ ගැන තමයි අද net fm බැලුම් ගලින් අපි මේ අනාවරණය කරමින් ඉන්නේ. අපිට කතා කරන්න කෙනෙකුත් ඉන්නවා. ජයතිලක මහත්මිය කරෝලගසයි නායිබවන පුතුමිට. ආයිබවන් සර්. කියන්න පුතුමගේ අදහස. මගේ අදහස නම් පුතේ අනාගත පරපුරේ ජීවිතේ අඳුරුයි. ඒ නිසා අපි මේ කියන සියලු දේක් අපේ දරුව අනුගමනය කරනවා. අපි දුකෙන් ඉන්නේ. මම ගුරුවරියක්. ඇත්තටම මේ දෙයට මේ ලොකු බලහයියක් තියෙන්න ඕන. මොකද දේශපාලන අතක් තියෙන්න ඕන, අස්ති තියෙන්න ඕන. අනිත් එක මේ බන්ධනාගාර මහ නිලධාරීන්ගේ අනුමැතිය මේකට තියෙනවා. නැත්තම් මේ මිනිස්සුන්ට පැනල යන්න බෑනේ. ඒක නිසා ඇත්තට වශයෙන්ම මෙන්න මේ දේවල් නැති කෙරුවොතින් ස්වයං පෝෂිත රටක් කරගන්න පුළුවන්. නැත්තම් අගාධයේ තියෙන ශ්‍රී ලංකාවක් බවට පත් වෙනවා කියන එක තමයි මම මතක් කරන්නේ. හොඳයි. බොහොම සතුටුයි ඔබතුමියගේ අදහසට. එතනින් කොහොමද රට ගලව ගන්න කියන එක තමයි අපි හිතන්නේ. ඒ නිසා තමයි net fm මාධ්‍යයක් හැටියට ඒ කාර්යභාරය ඉෂ්ට කරන්න අපි උත්සාහ ගන්නෙ. විශේෂයෙන්ම net fm බැලුංගල සම්බන්ධෙනුත් අපේ බලාපොරොත්තුව තියෙන එකම තමයි. වංචාව දූෂණයට එරෙහිව කටයුතු කරන්න. ඒ වගේම මේ රටේ යහපත් සමාජයක් නිර්මාණය කිරීම උදෙසා යම් දෙයක් අපෙන් වෙන්න ඕන නම් අපි ඒක කරන්න. එතකොට මිනිසුන්ගේ සිතුවිලි වෙනස් කරන්න අපිට පුළුවන් කියලා අපිට හිතෙනවා. ඉතින් අපි මේ දේවල් කරලා තිනවා. අපිට විතරක් මේ වැඩේ කරන්නත් බෑ. ඔව්. We lead Sri Lanka කියන තේමාවෙන් අපි යනවා. නායකයන් නිර්මාණය කරනවා පාසලෙන් පාසලට ගිහිල්ලා පාසල් මට්ටමේ සිටම you are leader වැඩසටහන් හරහා මෙන්න මේ වගේ තත්ත්වයක් තුල යන net fm රේඩියෝ මේ අද කරන්නේ නම් ඉතින් බැලුම් ගලින් සුළු දෙයක් කියලා තමයි වන්දනාගාරෙන් කියන්නේ. අනේ ඉතින් අපි දැන් මෙයාව අල්ලගත්තනේ. ඔව්. අල්ලගත්තන් පස්සේ වන්දනාගාර මාධ්‍ය ප්‍රකාශකතුමාට තුෂාර උපුල්දෙනිය මහත්මයාට කතා කරා. ඉතින් ඔන්න විස්තරය අහන්න. මාධ්‍ය ආයතනයක් විදිහට ඒ වගේ සහයෝගය දක්වනවා නම් මම ඇත්තටම අගය කරලා සලකනවා. මොකද අපිට මේ වගේ පැනගිය සිරකරුවෝ සමාජයට යම් කිසි ආකාරයක හානියක් කරන්න පුළුවන්. ඉතින් නමුත් අපි අපේ විවිධ ක්‍රමවේදයන් තියෙනවා පුනරුත්ථාපනය කරන. ඉතින් මේ සැකරු වසර දෙකක් වගේ කෙටි කාලයකට බන්ධනාගාර ගත වෙලා තියෙන නිසා තමයි අපි එලිමාන් සිරකන්දුවක සේවය යොදවලා තියෙන්නේ. ඉතින් එලිමාන් සිරකන්දුවක විශේෂයෙන් අඩුදඩුවන් නියම වෙලා තියෙන පුද්ගලයෝ සේවය යොදවලා බලාපොරොත්තු වෙන්නේ ඒගොල්ලන්ට යම් කිසි විදිහක පුනරුත්ථාපනයකට යොමු කරන්න. ඉතින් ඉදිරියේදී මේ වගේ පැනයාමක් සිදු කරොත් එහෙම ඔලිමාන්සල කඳවුරකින් නැවතත් ඔහුට එම වරප්‍රසාදය හම්බෙන්නේ ඔහු පාප රහිත බන්ධනාගාරයක තමයි ඔහුගේ දඬුවම් ගෙවන්න සිද්ධ වෙන්නේ. දැන් සියලු සිරකරුවෝ මිනිස්සුයෝ කියලා කියනවනේ. හැබැයි දැන් අද වෙනකොට සියලු මිනිස්සුයෝ සිරකරුවෝ බවට පත්වලා තියෙනවා. ඔය පාප්පෝල තමයි ඔව ගහලා තින්නේ අන්තිමට ඔය ඇලවෙන්නේ පාප්පෝලින් තමයි වැඩි. ඔව්. හැබැයි දැන් එතුමා කියන විදියට බන්ධනාගාරයේ ඇතුලේදී යම් කිසි කෙනෙක් යහමකට අරගන්න පුළුවන් නම් පුනරුත්ථාපනය කරන්න පුළුවන් නම් ඒක ඊට වඩා වැදගත්. ඔව්. හැබැයි අපි දන්න තොරතුරු වලට අනුව එහෙම වෙන්නේ ඊට අඩුයි.
නේද අපි කියන්නේත් ඒ පුනරුත්ථාපනය මීට වඩා විධිමත් වෙන්න ඕන. ඒ විධිමත් වීම ඇතුලේ එළියට කෙනෙක් ආවම පස්සේ යම් යහපතින් ජීවත් වෙන්න පුළුවන් නේද? එහෙම වෙච්ච අවස්ථාවල් තියෙනව නැතුව නෙමෙයි. ඔව්. ඉතින් ඒක ඇතුලේදී වන්දනාගාරය තුලදී කොයිතරම් දුරට එහෙම ක්‍රමවේදයන් තියෙනවද කියලා ගැටලුවක් තියෙනවා. අනිත් එක තමයි ඉතින් ඕක ඇතුලේ ඉඳන්නේ කරන තරම රාජකාරී ටිකලේ අර ඉතින් පහුගිය දවස්වල අනාවරණය කරානේ net fm බැලුම් වලින් අර ඌරු ජුවාලා ඉඳලා ඔය ඇතුළට වෙලා කරන සෙල්ලම් ටික නේද? දැන් ඒගොල්ලෝ මොන්ඩිසෝරි දැම්මනේ. බස් පිටින් එනවයි කිව්වා. ඔව් මොන්ඩිසෝරි දැම්ම බස් එනවා කිව්වා. ඒක කිසි දෙයක් උන්නේ නැහැ. දැන් මේ ඉතා හොඳින් ඒගොල්ලෝ ජීවත් වෙනවා. ඒතර අවට ජනතාවත් ඒගොල්ලන්ගෙන් හිරියර වින්ද ජනතාවත් ඉතා හොඳින් ජීවත් වෙනවා අපිට කතා කරලා කියනවා. ඉතින් ඒක එහෙමයි අපි කරේ නේ. මේක මෙහෙමයි. ඇයි අපි මේ වගේ අය වත්අඩංගුවට ගන්න කටයුතු කරන්න කියන්නේ? සමාජයේ යහපත සඳහාම තමයි. මොකද හේතුව මේ අය තවදුරටත් එළි ඉන්න කාලෙදී ජනතාවට අයහපතක් වෙනවා. ඔව්. මත්ද්‍රව්‍ය සම්බන්ධව ගැටලු තියෙනවා. මංකොල්ල කෑම සම්බන්ධව චෝදනා මෙයාට තියෙනවා. ඔව්. එතකොට දැන් මෙතනත් සැලසුම් කරානේ මීගමුවේ මංකොල්ලයක් කන්න යන්න නෙමේ සැලසුම් කරේ. දැන් ඉතින් මොකද කරන්නේ ඊළඟට? මොකද කරන්න කියපන්කෝ. දැන් මොකටද මැද්දයක් ගහමු මේ මොනාරි කරගෙන කරගමු. දැන් ඔබ කියන්නේ මම මට ඔය බයිසිකල් නැගලා ඔය වැඩේ කරන්න ඉන්න බෑනේ මොකද දන්නවනේ. ඈ ඔයා වගේ කියනවාද මට? ඒක නෙමෙයි මම හරි ඔක්කොම හරි මොනවාරි මිස්ටේක් එකක් කියලා අවුලක් වුණොත් මේ මට අදාළ තැනට යන්න වුණොත් මුකුත්ම නැතුව එළියෙන් මම කරන් දේ වැටි කරනවද මගේ කාර් එක ත්‍රී වීල් එක ඔක්කොම හරි ඊට පස්සේ ගෙවල්වල ප්‍රශ්න ආරම්භ වෙන ගොඩක් තියෙනවා මෙහෙමයි ඔබ හරියට හිටියොත් කරනවා නොකර ඉන්නේ මේමනේ දැන් උඹේ දා කිව්වේ මේ මේම මේ මචං මේ පස්සෙ ටික ඔක්කොම මේව කරලා මම කුඩු දීපු තරගෙන ඇතුළට යනවා කියලා හරිද උඹට මචං මේක උඹ කුඩු ටිකක් අරගෙන උඹ ඇතුළට ගියා කිමුකෝ හරිද උඹට එච්චරමනේ මචං ආයේ කුඩු කොහෙන්ද කියපන්කෝ ඒ ටිකනේ උඹ බිස්නස් කරන්නේ උඹට ආයේ කුඩු තියනවද නෑ නෑ මට ඒ ටික ඇති මම ආපහු මට ඒකේ අමතර එක්ස්ට්‍රා අරන් යන්නේ මම මේ දාලා යන්නේ බං මම account එකේ මට ඕන්තරම් දාලා මම දාන්න ඕන තැන් වල දාලා තියන්න ඕන තැන් වල තියලා තමයි මම යන්නේ ඔය එක්ස්ට්‍රා අරන් යන්නේ ඒක තුලා ගන්න මට එළියේ හිටියත් එකයි ඇතුළේ හිටියත් එකයි වගේ තමයි මේ කතා හැවම තේරෙන්නේ නේද ඇතුළට යන්න සැලසුම් කරන්නේ කොයි මොහොතක හෝ තමන් අතරංගුවට පත් වෙන බව මෙයා දැනගෙන හිටියා හැබැයි එහෙම යන මොහොතක මේ පැත්ත ශක්තිමත් කරලා යන්න ඕන නේද එහෙම ශක්තිමත් කරලා යන්න නම් මද්ද්‍රව්‍ය ඕන මද්ද්‍රව්‍ය ඇතුළට අරන් යෑමේ ප්ලෑන් එක තමයි මේකොල්ලෝ හිටියේ නේද ඉතින් ඒ ටික ඔක්කොම සැලසුම් කරගෙන යන්න නොදුන්න එක ඉතින් ඇතුළේ ඉන්න අයගේ වාසනාවද අපේ වාසනාවද කියලා හිතන්න ඕන නේ අපි නැවත වතාවක් මේ අතරංගුවට පත් වුණත් මේ අනාවරණය කරන්නේ මෙහෙම සැලසුම් සමාජයේ තියෙනවා කියන එක ඔබට අවබෝධ කරගන්න. ඒ අවබෝධයෙන් ඔබේ ජීවිතය යහපත හදා ගන්න පුළුවන් නේ. සමහර අය හිතන මේක චිත්‍රපටි වගේ කියලා. නෑ මේ ඇත්තටම සමාජයේ මේව සිද්ධ වෙනවා. සිද්ධ වෙනවා. මේ අත්දැකීම ඔබ ලබා ගන්න ඕන ඔබේ ඒ සඳහා දැනුවත් වෙන්න ඕන. ඔව්. ඒ දැනුවත් වීම සඳහා තමයි අපි තවදුරටත් මේ අනාවරණය සිද්ධ කරන්නේ. මොකද මේ අය එළියේ හිටියනම් වෙන්නේ මේ දෙහි කියන්නේ. ඔව්. අනිත් එක තමයි මේගොල්ලෝ හිරෙන් පැනලා හොරෙන් යනවා ත්‍රිවිල් වල ඔය මද්දව් එහෙම අරගෙන ඒවා මේවා බෙදන්නේ. ඉතින් යනවා මේගොල්ලෝ දැන් මේක එක තැන් වල මංකොල්ල කන්න. දැන් මේ යන උත්සාහ කරේ චරිත මීගමුවේ මංකොල්ලයක් කන්නනේ. ඒ වැඩේ නම් දෙල් කඳින් ඉවරුණා. ඔව් හැබැයි මොකද ඒක තියෙන භයානකම චාමික දැන් එහෙම ත්‍රිවිල් වල අපිත් යන්න පුළුවන් සමහරක් වෙලාවට ජනතාවගේ ජීවිත සම්බන්ධනොත් තියෙනවනේ ප්‍රශ්නයක් එතකොට ඔව් නේ ඔව් හිරෙන් පැනලා එහෙම ඉන්න පුළුවන් නම් ඒකනේ ඉතින් චිත්‍රපටියම තමයි ඔව් හැබැයි වැඩේ වෙන්න හැදුවේ මෙන්න මෙහෙම මම අවස්සලා එන්න ওই පැත්තට උඹ ඉන්නවනේ කෝල් එකක් දෙන්නම් මම නෑ දැන් මම එක තැන ඉන්නේ මොනවත් නෑ මං ඉන්නේ මල්ලි මං කොහෙද ඉන්නේ කියලා කියන්න යා හලෝ කොහෙද මල්ලි ඉන්නේ මේ දෙල්කාද මට බලෙන් මට ඒ මවස එක තැන ඉන්න බෑ කියන එක මේගොල්ලෝ දැනගෙන හිටියා. ඒ වගේම තමයි කොයි වෙලාවෙ හරි මාට්ටු වෙයි කියලා හිතාගෙන හිටියා. හැබැයි මෙච්චර ඉක්මනට වෙයි කියලා හිතුවේ නෑ. කොහෙලා කරේදී මාට්ටු වෙයි එච්චරයි මට කියන්න තියෙන්නේ. දැන් ඉතින් ඔබ මොකද්ද මට කරන්න කියන්නේ? නෑ නෑ මුකුත් කරන්න ඕනේ නෑ. ඔබ මේ ඉතල මතලක කතා කරපන්කෝ මට. ඔබ කිව්වා හිතා එන්නේ මීගමී වැඩක් තියෙනවා කියලා. හරිද? මීගමී වැඩක් තියෙනවා කියලා මං කිව්වා මචං මේ වැඩේ පිටේ ගිහලා තියෙනවානේ බුද්ධ කරේ අවුල කියලා. මාගේ පැත්ත හදලා දෙන්න කරාල්ලා කියලා.
කරන්නේ මං කායි කේද කරන්නේ අරෝ ඉන්න ඌ එනවා මචන් කාරය මොකද්ද නම ඌගේ මේ මොකද්ද මේ රොයිට් චාන් මම වැඩ කරලා නැහනේ හරිද ඌ අවුගන්නේ ඌද වැද්ද අතේ පානේ මේ ලෙඩ නඳාන්න එපා මට වටේ ද රටේ පොඩේ තියෙනම පටලන්න එපා උඹ එනවා නම් වරේ නැත්තම් නිකහිර මං ඉස්සරයි මං කියන්නේ අපරාධ දූෂණ වංචාවට එරෙහිව ලුංගල රත්නායක මුදියන්සේලාගේ ඉන්ද්‍රජිත් රත්නායක හිරෙන් පැන්නනේ හිරින් පැනලා මේ මංකොල්ල කෑම් වලට මද්රව්‍ය බෙදා හැරීම් වලට එහෙම නායකකම් කරන්න තමයි හැදුවේ. අන්නේ නායකකම් ටික කොහොමද අවසන් උනේ කියලා තමයි අද නෙත් FM බැලුම්ගලින් නනාවරණය කරන්නේ. නායකකම ඉවරයි. දැන් ආපහු නැවත වතාවක් ඇතුලේ ගත කරන්න වෙනවා. හැබැයි මේගොල්ල සම්බන්ධයෙන් අවධානයෙන් සිටින්න. මොකද මේගොල්ලන්ගේ සැලසුම තිබුණේ මද්රව්‍ය අරගෙන ඇතුලට යන එක. ඒකේ යම් මට්ටමක කරගන්න හම්බුනේ නැහැ. හැබැයි අපි දන්නේ නැහැ කොයි මොහොතේ මේ සැලසුම දිනනවද කියලා. මොකද ඇතුලේ ඉන්න ඇත්තෙක් ගනදුන වැඩිනේ මේගොල්ලන්ගේ. වැඩිනේ ඉතින් අපි කියමු බන්ධනාගාර නිලධාරීන්ට පොඩ්ඩක් මෙයා ගැන වගේම අනිත් අය ගැනත් බලන්න කියලා නේද? ඒක සුළුවට හිතන්න එපා. ඒකයි කියන්න ඕනකම තියෙන්නේ. නැවත වතාවක් අපි මේ අනාවරණය කරමින් ඉන්නේ මෙයා එළිය හිටියනම්. මේ ටික කාලෙට කරන්න හදපු දේවල් ටික. එතකොට සැලසුම් තිබුණා බොහොමයක් කරන්න නම් දේවල්. හැබැයි ඒව කරන්න හම්බුන්නේ නැහැ. හැබැයි අපි මේ සම්බන්ධව අවධානය යොමු කරගෙන සිටපු නිසා බලමු කරන්න හදපු දේවල් මොනවද කියලා. දැන් ඔතනට ඔය ළමයි ඉන්න තැනට පැනලා ඔක ගන්නකොට ඒගොල්ලෝ නෑ ඔස ගෙදර ඉන්නේ කියලා තනියම. එහෙමද? ඒක කොහොමද හරි ටීටී එක ගන්න බඩු තියෙනවා කියලා. අර බිස්නස් බගින දවස් දවස් දෙකක් පස්සේ යන්න නැතුළු තියෙන ගිනියන්නේ නැහැ. අතහරපන් කොහද හවසට යන්න එන? ජනවාරි බඳලා ඉන්නේ දැන් දැන් වෙනාට එන්නේ ගීල තව ඇද ටිකක් කොරන. මාත් අපේ ආපහු ඇඩ්මින් කරලා යන්න. මොකද මේ නම් අතරන් එම තියෙනවා කියලා කියන්නේ? ඒව තියෙනවා ඉතින් ඕවගේ බිස්නස් එකක් කරගෙන ගියා. ඒව නේද? තියනවා කියලා කවර කන්ෆර්ම් නෑ මල නිකන්. ඇහි මත්තමට තමයි. එන තියෙනවා ඉතින් ඒව තියෙන ඕන තරම්. ඒවට බයයිනේ අඹරා බඹරා දැන් බඹර කොහෙද සැලසුම් තිබුණ සෑහෙන ප්‍රමාණයක් මේ අයට වැඩ කරන්න නේද ඉතින් ඒවා අපි කෙනෙක් උදවල මේ වැඩේ කරපු නිසා ඒව වැලකුණා. හැබැයි එහෙම නොවුනනම් තව දුරටත් මේ වගේ දේවල් තමයි වෙන්නේ. එහෙනම් ඉතින් ඔය CCTV කැමරා වලට ඒගොල්ලෝ කියන විදියට අඹර බඹර තමයි වෙන්නේ. කොහොම හරි අන්තිමට දෙබර වුණා මෙයාට. ඔව්. හැබැයි ඊට කලින් වෙච්ච දේවල් මේ අනාවරණය කරන්නේ. ඔව්. අර උඹගේ අර බැටරි ගේම් එක තියෙනනේ. මම මේ බැලුවපන් මේ ඒකෙත් ඇත්තටම කැමරා එකක් වැඩ කරන්නේ නැහැ. බොරුවට කැමරා විතරයි බං. බොරු මේ ඒක කැමරාවල පේන්නේ නැදනේ ඒක අයින් කරන්න. ෆෝන් එක අරින් තියාන එනවා මම ගිහිල්ලා. ඒ බැටරියක් කියන මචං 5100 කින්නේ. නෑ 900ක් වෙනවා. එතකොට මචං බැටරි කෑලි පහක් ගත්තා නම් ගොඩනේ බං. දවසට. ඔව්. ඈ? 10ක් ගත්තා නම් මේ අඩු ගානේ 30ක් හරි 30ක් නෙමෙයි 25ක් හරි. දෙන්න දැන් තියනවද? අර අර මේ ඉන්නෝ ඩෙලිවරි කරන එක කූටම කතා කරලා තියෙන්නේ මේ මේවා මෝ කියන මේවා මේ සෞතු කරන්නේ නැතුව ගේන්න. දකින්න එක. ඒකනේ ඉතින් ගලවන්න ඕනේ නෑ. ඒ ඉතර පවර්ෆුල් මචං ඒ බැටරිය. ඒව රීචාර්ජ් වෙන්නේ බං. ආ එහෙමද? අඩු බැටරි ටිකක් ගත්තා නම් අඩු 10 රුපියල් 10000ක් ගත්තත් බැටරි කෑලි තුනක් අරගෙන ගන්න. ඔව් ගන්න පුළුවන් මේ දැන් තියෙන ඕන් තරම් තියෙනවනේ. ඒක දැනෙන්නෙත් නෑ. නිකන් අතේ තියාගෙන දෙන්න. කැමරා නැත්තේ නෑ තියෙනවත් තියෙනවා. හරි ඒක මගහරින්න පුළුවන් බං. ඒක කොහොමද මගහරින්නේ? ඒක මේ ඉතින් මචං අතේ තියාගෙන යනම අතුරින් අරගෙන ඒක තියෙන ගැකේ දෙන්න අතේ තියාගෙන අතුරට යනවනේ බඩු ගන්න. ඔව්. එන මොනා බඩුවක් අරගෙන ඒක නෝල් එක අතේ තියාන අර බිඩ කියලා එනවා ඉතින් පොඩි එකක් අරගෙන. එහෙමද? අරක දැනෙන්නේ නෑ ඉතින් මොකද වෙන්නේ කියලා. බල මාර වැඩකාරයෝනේ බලලා මොකද මොනාරි පස් නැකොන තා මේක අමුතුුණා කියලා අපෝ ඒක දීලා ගෙවලා ඉන්න වලිත් ගන්නවා තේ. ඔන්නෝම තමයි වැඩ දෙන්නේ නේ. මේ පුරුදු වෙන්න එපා මේ වැරදි වැඩ. ඔව්. ඒ නිසා මේ කොයි වෙලාවෙ හරි මාට්ටු වෙනවා. වැරද්ද හැමදාම කරගෙන යන්න බෑ. බොරුව හැමදාම කරන්න බෑ. ඔව්. එතකොට දැන් මේ වගේ වැඩ දිගටම කරගෙන ගියොත් ඉතින් මහවුළු ගෙදර තමයි ඉන්න වෙන්නේ. කන්න වෙන්නේ අර සිරේදි කන බත ඒක මොකද්ද ඒකට කියන්නේ? ඒක මන් දන්නේ නෑ. සම ගියේ නෑනේ. ගියේ නෑනේ. එතකොට අන්න එහෙ ඒ කල් දේරම් බත් එහෙම කාලා ඉන්නවට වඩා හොඳ නැද්ද? සාමකාමී ජීවිතයක් ගෙවලා මේ රටේ ජීවත් වෙන එක. අන්න ඒ නිසා මේ වගේ වැරදි මාර්ගවලට යොමු වෙන්න එපා කියන අවවාදය තමයි
ඉන්නෙත් FM බැලුම් වලින් දෙන්නේ. අන්න අපි අර සුළු වැඩේ කරා. මේච්චර ලොකු දෙයක් නෙමෙයි මේක. ඔව් නෑ නේද කරා. අපි තවදුරටත් මේ පුංචි පුංචි වැඩ ටිකක් කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙම අවධානමින් ඉන්න කට්ටිය දන්නවා ආරද අපි මේ බැල්ම හෙලලා තියෙන්නේ කියලා. ඒ නිසා ඒක කරන අර පාටි දාපු විදුහල්පතිතුමා. ඔව්. එතුමාටත් අපි අහගෙන ඉන්නවා කියලා අපි දන්නවා. ඒක වැරදි වැඩක්. බොමිරිය පැත්තේ. ඔව්. ඒ නිසා ඒකට පරිස්සම් වෙලා ඉන්න ඕන. නේ. ඔව්. එහෙනම් අපි ගිහිල්ලා එන්නම්. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාටම. මම චරිත්. මම චාමික. Let the fam, Belungala, Vismuhulu Ganavana Muhuda.